Hi guys. Hi guys. Hi. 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 Hey. Welcome back. Today is a very special day for me because it's my birthday. Yay! අද මගේ බර්ත්ඩේ එක. ඉතින් ගොඩාක් කට්ටිය මට විශ් කරලා තිබ්බා. ඉතින් මට හිතුණා අද බර්ත්ඩේස් වලට විශ් කරන ෆනි වෙනස් විෂස් ටිකක් ඔයාලට කියලා දෙන්න. First one is don't count the candles, just enjoy your day. අපි දන්නවනේ නෝමලි අපි අර වයස ගානට කැන්ඩල්ස් ඉටිපන්දම් ගහනවනේ කේක් එකේ. එතකොට ඉතින් තමන්ගේ වයස ගණන් කරන්න එපා. වයස ගැන හිතන්න එපා. ඔයාගේ දවස එන්ජොයි කරන්න කියලා තමයි ඒ විෂ් එකෙන් කියන්නේ. Second one is may your day be as awesome as you are. ඔයා වගේම ඔයාගේ දවසත් අපූර්ව එකක් වෙන්න කියලා තමයි ඒ විෂ් එකෙන් කියන්නේ. Next one is have a lovely turnover, champ. තව පුළුවන් අපිට කෙනෙක්ගේ බර්ත්ඩේ එකට චියර් කරන්න. ඒක අපිට කියන්න පුළුවන් cheers to another year. එහෙම නැත්නම් අපිට පුළුවන් කියන්න here's a toast to many more years. මෙතන ටෝස්ට් එකක් කියලා කියන්නේ අර සෞදිය පුරනවා කියන ඒ අපි චියර්ස් කියලා සෞදිය පුරන්නේ. අන්න ඒකට තමයි ටෝස්ට් එකක් කියලා මෙතන අදහස් කරන්නේ. ඊළඟට මං කියන්න යන්නේ හොඳම යාළුවන්ට, ඒ කියන්නේ අර බොක්කේ ෆිට් කට්ටියට කියන්න පුළුවන් අර හරිම ෆනි විෂස් ටිකක් තමයි ඊළඟට මං කියන්න යන්නේ. Have a lovely turnover, champ. Here's some cake for me. Don't get old and greedy. මටත් කේක් තියන්න. වයසට යද්දි පෙරේතෙක් වෙන්න එපා. තව එතකොට අපිට කියන්න පුළුවන් congratulations on another spin around the sun. ඒ කියන්නේ අපේ අවුරුද්දක් කියලා කියන්නේ ඉර වටේට අපේ පෘථිවිය මේ වටයක් ගිහිල්ලා එන එකනේ අවුරුද්දක් කියන්නේ. එතකොට ඉතින් තව අවුරුද්දක් ගිහිල්ලා ආවට කන්ග්‍රැචුලේට් කරනවා මේ ඒ විදිහට විශ් එකක් තමයි ඒක. තව අපිට කියන්න පුළුවන් ඔය අපේ බුක් එක ෆිට්ලට කියන්න පුළුවන් මහා නසරානිම මේ විශ් එකක් තමයි finally you survived another year. හම්බෝ ඇති යන්තම් අවුරුද්දක් ගෙවා ගත්තනේ කොහොම හරි කියන අදහස තමයි. තව ඒ වගේම එකක් තමයි congratulations on staying alive. The last and the funniest wish is may you live to be old and toothless. වයසට යනකම් දත් හැලිලා යනකම්ම ජීවත් වෙන්න ඕන කියන විෂ් එක තමයි අන්තිම විෂ් එක. එහෙනම් මේ වගේ තවත් අලුත් ෆ්‍රේසස් ඔයාලත් දන්නවා නම් අපිත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. පහළින් කමෙන්ට් එකක් දාන්න. අදට ගිහින් එන්නම්. බයි. Bye. බයි බයි. Bye bye. උම්මා. Ma. Love you. Love you.